හෙලෝ ළමයි, මගේ ජීවිතේ අහපු ලස්සනම කස්ටමර් ෆීඩ්බැක් එකක් තමයි මේක. එන්නකෝ බලන්න මොකක්ද කියලා. ඉතින් මේ ඉන්න කස්ටමර් අපිට මුලින්ම මැසේජ් එකක් දැම්මේ මැයි 12. ඉතින් බලන්නකෝ එයා දාලා තියෙන එක. අක්කේ මගේ කොණ්ඩේ ගොඩක් ගානට තිබිලා දැන් කොණ්ඩේ ගොඩක් තුනී වෙලා තට්ටේ පේනවා. ඔයාගේ ඔයිල් එකෙන් කොණ්ඩේ නැති තැන්වල එනවද? ගොඩක් දේවල් කරා හරි ගියේ නැහැ. ඉතින් ඔන්න ඔහොම තමයි අපිට මුලින්ම මැසේජ් එක දැම්මේ. ඊට පස්සේ අපි ඔයිල් එක ගැන සම්පූර්ණ විස්තර ටික මෙයාට දුන්නා. ඒ වගේම කස්ටමර් ෆීඩ්බැක් ටිකත් යවුවා. ඉතින් එයා අපිව විශ්වාස කරලා ඔන්න අපිට ඕඩර් එකක් දැම්මා. ඉතින් එයා මට ඔයිල් එක ආවට පස්සෙත් මැසේජ් එකක් දැම්මා ඔයිල් එක ආවා අක්කේ කියලා. බලන්නකෝ එයාට ලැබිලා තියෙන රිසල්ට් එක මොන වගේද කියලා. ඇත්තටම මට මාරම සතුටුයි මෙන්න මේ වගේ කස්ටමර් රිසල්ට් එනකොට. රිසල්ට් කියන්න පරක් වුණා තමයි අක්කේ. ඔයාට මතක ඇතිනේ මගේ කොණ්ඩේ තට්ටේ පේන ෆොටෝ එකක් එව්වා. අම්මෝ අක්කේ ඔයාගේ ඔයිල් එක නම් කියලා වැඩක් නෑ. මම ගොඩක් දේවල් කරපු කෙනෙක්. එකකින්වත් හරි ගියේ නෑ. ඔයාගේ ඔයිල් එක නම් මාරම හොඳයි. බේබි හෙයා ඇවිත් නළල ලස්සනට. දැන් මට කන දෙපැත්තේ කොණ්ඩේ ගියපු ටික හදාගන්න විතරයි තියෙන්නේ. ඔයිල් එක ඉවර වුණ ගමන් මං තව එකක් ගන්නවා ඔයාට ගොඩාක් පිං. ඔළුවේ ලොකු පීඩනයක් තිබ්බා. දැන් නම් ගොඩාක් සතුටුයි. ඉතින් මේ තියෙන්නේ එයාගේ කලින් කොණ්ඩේ. ඉතින් ඔයාට පේනවනේ කොණ්ඩේ නැති තරම්. දැන් ඉතින් ලස්සනට කොණ්ඩේ ඇවිල්ලා තිනවා. මම හැමදේම කළේ කොණ්ඩේ දික් කරගන්නත් වඩා මහත් කරගන්න. මට ඒක කරගන්න පුළුවන් වුණ එකම දේ මේ ඔයිල් එක. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ රිසල්ට් එකක් ගන්න අපේ මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එක දැන්ම ප්ලේස් කරගන්න.